මේ තියෙන්නේ. ඔහොම තියාගන්න පුළුවන්. හැබැයි ඕක මේ ෆෝන් එක ගත්තා පේනවද? අන්න පේනවා. අන්න ඔහොම කරලා මෙතනින් ගහ ගන්නවා. ඉතින් ෂේප් එකේ බ්‍රයිට්නස් අඩු කරලා ගහ ගන්න නැත්තම් මේ ඇස් දෙකට අමාරු. මේ පාර ඉතින් පේනවනේ. මෙච්චර ගැස් එද්දිත් හෙල්මට් එක කිසි ගතියක් නැතුව ෆෝන් එක කොහෙ තියෙන්නේ? දැන් ඔය කට්ටිය කියයි මේක වැටෙයි අරකයි මේකයි කියලා. මේ ෆෝන් එක වැටෙනවා කියලා. ඒ වැටෙයි සමහර විට. ඒ කියන්නේ මං දන්නේ නෑ. මං පොඩි දෙයක් පෙන්නන්නම්. මම වීඩියෝ එකක් දාලා තිබ්බා මේ හෙල්මට් එකේ හෝල්ඩරේ නැතුව වීඩියෝ එකක් ගහන්නේ කොහොමද කියලා. ඔව්, ඒ කියන්නේ මම වීඩියෝ කරන විදිය තමයි ඒක. හෝල්ඩර් එක තියෙනවා. හෝල්ඩර් එකට වඩා මේක තමයි වැඩියෙන් යූස් වෙන්නේ. ඔයාලගේ හෙල්මට් එකේ මේ කෑල්ල තියෙනවද? මේ කුෂන් කෑල්ලක් තියෙන පොඩි. කුෂන් නෙවෙයි, ඔය රෙදි කෑල්ලක් තියෙන නෙට් එකක් වගේ. අන්න ඕක තියෙන හෙල්මට් වල ඕක හැම එකම තියෙනවද දන්නේ නෑ. කොහොම හරි අර ස්ට්‍රීට් බර්ඩ් එකක් තියෙන්නේ. SB කියන හෙල්මට් එක දෙක කඩන එක අන්න ඒකේ තියෙනවා. ආය වේගා එකෙත් ඕක තිබ්බ මං. මේ අන්න ඒකේ මේ ෆෝන් එක තියන්න පුළුවන් කෙලින්ම මෙන්න මෙහෙම. මේ තියෙන්නේ. ඔහොම තියාගන්න පුළුවන්. හැබැයි ඕක මේ අර හැමතැනම දාන් යන්න බෑ. පොලිසිය කේස් එකක් තියෙනවනේ. ෆෝන් එක හෙල්මට් එක අස්සෙන් තියෙන්නේ. අපිට නිකන් නෝමල් වීඩියෝ එකක් දාගන්න හදිස්සියකට දැන් මේ වගේ ලොකේෂන් එකකට එද්දි පොඩ්ඩක් හෝල්ඩර් ගහන් එන්නේ නෑනේ හැම වෙලාවෙම. ඔය යන ගමන් මොකක් හරි ලයින් එකක් සෙට් වුණාම ඉතින් අපිට මේ පොඩි වීඩියෝ කෑල්ලක් දාන්න පුළුවන්. මගේ ඔය ඇකවුන්ට් එකේ දාලා තියෙන ගොඩක්ම මේ හෝල්ඩර් එකෙන් ගහපු එකක්වත් නැද්ද මන් දන්නේ නෑ. මේ ඔක්කොම තියෙන්නේ මේකෙන්. මේ හෝල්ඩර් එකේ අර පොඩ්ඩක් හෙල්ලෙන ගතිය තියෙනවනේ. ඒක මේකේ සෑහෙන්න අඩුයි. හැබැයි මේක ගහන් ගොඩක් වෙලා යන්නත් බෑ. ඉතින් මේ මොකද දාගත්තාම ඔන්න ඔහොමනේ යන්නේ අපි. ඔහොමනේ ඉතින් පේන්නේ අපිට පේන ගාන. ඒතකොට ඉතින් අර view එක මැද්දෙන් මේ ෆෝන් එක පේනකොට යන්න අමාරුයි ගොඩක් දුර. එනකොට නෝමල් එකේ වීඩියෝ එකක් දාගන්න පුළුවන්. මම මගේ එකේ තියෙන ගොඩක්ම වීඩියෝ තියෙන්නේ එහෙම තමයි මම වීඩියෝ කරලා තියෙන්නේ. ඔහොම තමයි ඒක වීඩියෝ කරන්නේ. ට්‍රයි එකක් දාලා බලන්න හදිස්සියකට. හදිස්සියකට නෑ, පොඩි පොඩි. ඔය මේ ආතල් එකක් ගන්න ඉතින් වීඩියෝ එකක් දාගන්න හොඳයි ඔය. කියාකුවර මෙන්න මෙහෙමයි මේ වීඩියෝ කරන්නේ. ඉතින් ෆෝන් එක ගත්තා. පේනවද? අන්න එහෙම කරලා මෙතනින් ගහ ගන්නවා. ඉතින් ෂේප් එකේ බ්‍රයිට්නස් අඩු කරලා ගහ ගන්න නැත්තම් මේ ඇස් දෙකට අමාරු. ඒ අර ඩිස්ප්ලේ එක එළි වැඩෙනකොට. මේකෙන් මේ පේන්නේ නැති කේස් එකක් ඒව මොකුත් නෑ. ඔයාලට මේකෙන් පේනවද දන්නේ නෑ. ආ පේනවනේ. ඔන්න ඔහොම තමයි තියෙන්නේ. ෆෝන් එක කොහොම සෙට් කරගත්තා. මේක ගහගෙන ඒ කියන්නේ අපේ නහය ගෑවි නොගෑවි තියෙන මට්ටමට තමයි මේ ෆෝන් එකයි මේකයි තියෙන්නේ. ගානට සෙට් වෙනවා. වයිසරේ දාගත්තා වැස්ස වෙලාවට. රන් තමයි. එහෙනම් ඉතින් try කරලා බලන්න. මෙහෙමයි ඒකටත් මේ එහෙම තියාගෙන යන්න බෑ ගොඩක් දුර. නෝමල් එකේ ඉතින් ඔය වීඩියෝ එකක් දාගන්න හොඳයි අපිට. එහෙනම් ඔන්න ඔහොම තමයි මේක වීඩියෝ කරන්නේ. කැම් එකට දාලා ෆෝන් එකට.